ආයිබෝන් යාළුවනේ. ඔන්න ඉතින් ඊසි ඒවා අපෙන් අලුත් වැඩක්. නිස්කලංක විනෝදයෙන් කාලය ගත කරන්න කැමති ඔයාලට වටිනා අවස්ථාවක් මෙන්න. සතියන්තේ නිවාඩුව ගත කරන්න කැලෑවක් මැද්දේ හදපු ඔයාලගේ වචනයෙන් කියනවා නම් සුපිරි පොට් එකක්. සෝබාදාමට ආදරය කරන ඔබ වෙනුවෙන්ම ලස්සන ගම්මානයක් මැද දිය පාරකට මායින්ව ගැමි නිවසක් එක්ක පර්චස් 42ක ඉඩමක් සමග ඔයාලට මේ වටිනා අවස්ථාව හිමි වෙයි. ඉතින් මේ ගැමි ගෙදර සමග වටිනා ඉඩම තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ තියෙන දිය පාරවල් වලින් වට වූ ප්‍රදේශයක් වුණු නිට්ටඹු තනගල නගර සීමාවේ. ඉඩමට ඇතුල් වන මාර්ගය අඩි 10-12 වන අතර උල්පත් ජලය හා විදුලිය සහිත මේ සියලු පහසුකම් සමග ලක්ෂ 38කට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් අනාගත ආයෝජනයකට හරි නිදහසේ සතුටින් නිවාඩුවක් ගත කරන්න පුළුවන් මේ වටිනා අවස්ථාව අප ආයතනයේ විසින් ඔයාලට දෙන පුංචි පහේ නිදානයක්. ඔයාලට මේ ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් තිරේ දිස්වන නම්බර්ස් වලට කතා කරන්න පුළුවන්. ඉතින් ආයෙත් අපි හමු වෙමු මේ වගේ වීඩියෝ එකකින්. සුබ දවසක්. Thank you.